ජීවිතයට ඉඩක් මේ අපේ ජීවිතය ගැන තව තව ගැඹුරින් අපිට දැනගන්න අපිට ඉගෙන ගන්න අපිට ඉඩක් ලබා දෙන මොහොතක් අද අපි මේ ඉඩ ලබා ගමු අපේ ජීවිතය ශක්තිමත් කරගන්න අපි ගොඩක් අපේ අපේ ශරීරය ශක්තිමත් කරගන්නට මාදර ප්‍රේමවන්තේනි අපි කෑම කනවා අපි පෝෂ්‍යදායි දේවල් බොනවා විටමින්ස් ගන්නවා ඒ වගේම මේ ශරීරය දුර්වල වුණාම මේ සෛල මැරුණම ලෙඩ වුණාම ආයමත් හිටපු තත්ත්වයට පත් වෙන්න අපි බෙහෙත් ගන්නවා මේ හැම දෙයක්ම අපි කරගන්නේ මේ ශරීරය ශක්තිමත් කරගන්න ඒක අපිට අවශ්‍යයි ශරීරය ශක්තිමත් වුණොත් තමයි අපිට එදිනෙදා වැඩ කටයුතු අපිට කරගෙන යන්න පුළුවන් වෙන්නේ එතකොට මාතෘ ප්‍රේමවන්තේනි ශරීරය විතරක් මගේ ශක්තිමත් වෙලා මගේ ආත්මය දුර්වල වුණොත් ශරීරය විතරක් මගේ ශක්තිමත් වෙලා ජීවිතය මගේ දුර්වල වුණොත් ශක්තිමත් ශරීරයෙන් අපිට වැඩක් තියෙවිද මාතෘ ප්‍රේමවන්තේනි අපේ ශරීරය ශක්තිමත් වෙනවා වගේම තමයි අපේ ජීවිතය අපේ ආත්මයත් ශක්තිමත් වෙන්නට ඕන මාදර ප්‍රේමවන්තේනි අපිට ශක්තිය ලබන විවිධ ක්‍රම තියෙනවා මේ ජීවිතයට ශක්තිය ලබන්න පුළුවන් විවිධ අවස්ථාවන් විවිධ අපිට කරන්න පුළුවන් දේවල් තියෙනවා යාක්ෂා කරන්න භවනා කරන්න ඒ වගේම හොඳ පොතපත කියවන්න හොඳ ජීවිතයේ අධ්‍යාත්මිකව ගොඩනංවන දේවල් අහන්න යාක්ෂා මෙහෙවල් අහන්න අපිට මේ ශක්තියින් ලබා ගන්න පුළුවන් අපේ ජීවිතයට ඉඩ කඩක් ඒ වගේම තමයි දෙවියන් වහන්සේ අපේ ජීවිතේ ශක්තිමත් කරනවා හරි පුදුමාකාර ඒ වගේම තමයි වෙනස් ඒ වගේම තමයි අපිට හිතන ඒ විදිය සාධාරණ නැහැ කියලා ඒ තමයි මාතර ප්‍රේමවන්තේනි අපේ ජීවිතේ මරිච්ච තැන් අපේ ජීවිතේ අර අපේ ඇඟේ තියෙන මරුණු සෛල අපේ නැති වෙනවා වගේම අපේ ජීවිතෙත් මරිච්ච තැන් මරුණු සෛල උන්වහන්සේ අයින් කරනවා උන්වහන්සේ දේ අයින් කරනකොට අපිට ටිකක් රිදෙනවා අපිට ටිකක් වේදනාව දැනෙනවා ඒ වේදනාවත් එක්ක තමයි ඒ රිදිල්ලත් එක්ක ඒ තුවාලත් එක්ක තමයි උන්වහන්සේ අපිව ශක්තිමත් කරන්නේ. ඒක උන්වහන්සේටම විශේෂ වූ විදියක්. අපි මේ ලෝකයේ මට්ටමින් අපි නොහිතන අපි නොපිළිගන්න විදියක්. ශක්තියක් ලබන්න ඇයි අපි තුවාල වෙන්නේ? ශක්තියක් ලබන්න ඇයි අපි වේදනාව විඳින්නේ? ශක්තියක් ලබන්න ඇයි අපේ ජීවිතේ අපිට අමාරුකම් ඇති වෙන්නේ? අපි හිතනවා ඒ අපේ ජීවිතේ ශක්තිය නැති කරනවා. තුවාලුනාම ජීවිතේ ශක්තිය නැති වෙනවා. ලේ යනවා. අමාරුයි. අභියෝග එනකොට ජීවිතේ ශක්තිය නැති වෙනවා. කඩාගෙන වැටෙනවා. දුර්වල වෙනවා. අපි එක්තැන් වෙනවා. අපි හිතන්නේ ශක්තිය ලැබෙන්න දේවල් එකතු වෙන්න ඕන කියලා. හැබැයි උන්වහන්සේ ශක්තිය දෙන්න දේවල් අපේ ජීවිතෙන් අයින් කරනවා අපේ ජීවිතේට පුංචි පුංචි කප්පාදු කිරීම කරනවා ඒකයි ජේසුස් වහන්සේ කියන්නේ සැබෑ මිදිවල උපමාවේදී උන්වහන්සේ අපිව පාහිනවා පාහින්නේ අපිට ආදරේ නැති හින්දා පාහින්නේ අපිව ඕන් නැති හින්දා නෙමෙයි උන්වහන්සේ පාහින්නේ වඩාත් ඵලදරන පිණිස වඩාත් ඵලදරන පිණිස ඒ නිසා පෞල්තුමා හරි ලස්සන කතාවක් කියනවා හරි ලස්සන උදාහරණයක් එක්ක දරුවෙක් හම්බ වෙන්න ඉන්න ගැප් අරගෙන ඉන්න අම්ම කෙනෙක් මාස 9ක් පුරාවට මේ දරු ගැබ උහුලනවා මේ දරුවව කුසේ තියාගෙන ඉන්නවා මේ මාස 9 පුරාවටම මේ අම්මගේ ජීවිතයට මහා වේදනාවක් ඇති වෙනවා මේ අම්මගේ ශරීරයට වගේම මුළු ජීවිතේම මහා බරක් දැනෙනවා ශරීරයට බරක් එකතු වෙනවා දරු ගැබත් එක්ක වැඩිපුර බරක් එකතු වෙනවා මේ අම්මගේ මේ මාස ගතවන්න ගත වෙන්න
मे अम्मगे ककुल इदिमेन्न पटंगन्नवा ए मे शरीरे बर वेडि वेन हिंद शरीरेटत एकमारुई ए वगेम तमयि मौ पदविय लबन कियन ए जीविते वेनस्कमटत ए वेनस्कम तुलत मे अम्मट बरक एति वेनवा मे हेम वेदनावक हेम बरक हेम अमारुकमक පාවුලතුමා කියනවා රෝමෝරුන්ගේ 8 වෙනි පරිච්ඡේදයේ 22 වෙනි වගන්තියේ ප්‍රසව වේදනාවෙන් මේ පොළොතලයේ කෙඳිරි ගන්නවා මේ අම්මගේ ප්‍රසව වේදනාවෙන් මේ පොළොතලයේ කෙඳිරි ගන්නවා ජෝම්තුමාගේ සුවිශේෂී උන්වහන්සේ හරි ලස්සන්ට කියනවා 16 වෙනි පරිච්ඡේදයේ මේ අම්මා කොච්චර ප්‍රසව වේදනාව දැරුවත් මේ දරුවව මේ ලෝකෙට බිහි කරද්දි මහා වේදනාවෙන් කෑ ගැහුවා අනේ අර දරුවගේ මුහුණ දකිනකොට අර දරුවව අතට අරගෙන පළවෙනි වතාවට ඒ දරුවගේ උණුසුම දැනෙනකොට අර දැරිච්ච අර දරපු මාස 9ක් උහුලගෙන හිටපු ඒ වේදනාවන් කොහේ ගියාද කියලාවත් මේ අම්මා දන්නේ නැහැ ए अम्मा मे महा वेदनावक दरागत्ते मे पुंचि किरिकेटिया निसा ए किरिकेटि दरुवा आवयिन पास्से मुहुण देक्कयिन पास्से ए हेम वेदनावकम नेति वेला ए अम्मट महा शक्तियक् एनवा मम दैन अम्मा केनेक् मे दरुवा तमयि मगे मुल लोकय कियला ए अम्मट दैनेन्न गन्नवा ए तुवाल तुलि वेदना तुलि उन्वहन्से लबा देन शक्तिय मादर प्रेमवन्ते उन्वहांसे मे न्याय मनुष्य अपि कैमति नह मे न्यायट वेदनाव तुलिंग शक्तियक निमे मगे जीविते सतुट तुलिंग मगे जीविते बले तुलिंग मट शक्ति लबा गन्न पुलुवन शक्ति मट लबेनो एकाय अपे न्याय बलें शक्तिय वेदनाव किं शक्तिय अपे न्याय निमे एकट अपि अकमति ए उना දෙවියන් වහන්සේගේ න්‍යාය දේව දරුවන් විදියට අපිට බාර ගන්න වෙනවා. ඒක තමයි උන්වහන්සේ අපිව හැඩගස්වන විදිය. ඒක තමයි උන්වහන්සේ අපිව පෙරලන විදිය මාදර ප්‍රේමවන්තේ. මේ වේදනාව මිනිස්ය අපේ ජීවිතේ වගේම සත්ව ලෝකෙත් මේ වේදනාව සත්තුන්ට තියෙනවා. මේ වේදනාවත් එක ජීවිතේ පොරබැදලා मे वेदनावत् एक मे जीविते विनस्कमट मुहुनदीला महाशक्त्यक् लबागन्न अपूरु सत्वे किन्नवा अपि देन् पोड्डक् बलमु मे अपूरु सत्वयागे जीविते मे सत्वया मे जीवितेट बलय लबागन्न हेटि कोहोमद कियला සාමාන්‍යයෙන් රාජාලයේගේ ආයු කාලය අවුරුදු 70ක්. ඒත් අවුරුදු 70ක් ජීවත් වෙන්න නම් මේ සත්වයාට ජීවිතයේ අතරමැදදී ඉතාමත් වේදනාකාරී අපහසු තීරණයක් ගන්න සිද්ධ වෙනවා. රාජාලියෙකුගේ වයස අවුරුදු 40ක් විතර වෙද්දී උගේ දිග නියපොතු ඉදිරියට නැමිලා ගොදුරු ඩැහගන්න බැරි වෙනවා. තියුණු හොටේ වැඩිලා ඉදිරියට වක් වෙනවා. පිහාටුවල ඝනකම වැඩි වෙලා ඒව පපු ප්‍රදේශයට ඇලිලා පියාඹන්න බැරි වෙනවා. මේ වෙලාවේදී රාජාලියට ඉතිරි වෙලා තියෙන විකල්ප දෙකක් විතරයි. තමන්ගේ ශරීරයට මේ සිද්ධ වෙන වෙනසට වෙන්න ඉඩ ඇරලා මිය යනවද? එහෙම නැත්නම් දවස් 150ක ඉතාම දුෂ්කර කාලයක් ගෙවනවද නැද්ද කියලා තීරණය කරන්න රාජාලියට සිද්ධ වෙනවා. මේ අවස්ථාවේදී රාජාලිය මොකද කරන්නේ? උස් කඳු මුදුනකට ගිහින් වේදනාව දරාගෙන තමන්ගේ වක්කුණ හොට ගෙවෙනකක් ගලක අතුල්ලනවා. ඊට පස්සේ ඌ තමන්ගේ නියපොතු ගණකම් වෙලා පපු ප්‍රදේශයට ඇලුණු පිහාටු ගලවලා ඉවත් කරනවා. ඉන්පස්සේ ගලවලා දාපු සියල්ල නැවත වැඩෙනකන් දවස් 150ක් ඉවසීමෙන් දරාගෙන ඉන්න මේ රාජාලියට සිද්ධ වෙනවා. දින 150ක් එහෙම නැත්නම් මාස 5ක් තිස්සේ මේ විඳින වේදනාවට පස්සේ ඉදිරි වසර 30ක අලුත් ජීවිතයට රාජාලිය පියමලා යන්න පටන් ගන්නවා. අපේ ජීවිතය අලුත් කරගන්න සාර්ථක කරගන්න අපිට දුෂ්කර කාලයක් පහු කරන්න සිද්ධ වෙනවා. සමහර විට ඔයා මේ ගෙවන්නේ ඒ වගේ
දුෂ්කර කාලයක් වෙන්න පුළුවන්. හිතන්න රාජාලියට තමන්ගේ නියපොතු ගලවන එක පිහාටු ගලවන එක කොයිතරම් වේදනාකාරී වෙන්න ඇත්ද. ඒත් ඒ සත්වයා තමන්ගේ ජීවිතය වෙනුවෙන් ඒක කරනවනේ. ඉතින් ඇයි අපිට බැරි අපේ සාර්ථකත්වය වෙනුවෙන් මහන්සි වෙන්න දුක් විඳින්න ඉවසන්න අපිත් පුරුදු වෙමු. අවුරුදු 40ක් ජීවත් වෙලා මාස 5ක් මහා වේදනාවක් විඳලා තව අවුරුදු 30ක් ජීවත් වෙන්න ආරම්භ ලබනවා. කොච්චර අපූර්ව ජීවිත රටාවක්ද මාතර ප්‍රේමවන්තේනි. අවුරුදු 40 මේ රාජලයේ ජීවත් වෙලා තව අවුරුදු 30ක කාලයක් ලබාගෙන මාස 5ක වේදනාවක් විඳින්න ඕන. මේ රාජලයේ හිතුවනම් මේ අවුරුදු 40 මම ජීවිතේ ඉවර කරනවා. මේ මාස 5ක වේදනාව මට දරන්න බෑ. අර අවුරුදු 30 ඕන්නේ. නමුත් අවුරුදු 30ක් ජීවිතේ භුක්ති විඳින්න මාස 5ක කාලයයි වේදනාව විඳින්න ඕන. ඒ විදිහට මාදර ප්‍රේමවන්තේනි, උන්වහන්සේ අපේ ජීවිත තුල වේදනාවන්, වේදනාත්මක කාලවල්, අමාරු කාලවල් අපේ ජීවිතය හරහා අපිට යන්නට වෙනවා. ඒක අපිට තවත් ජීවිතේ මහා කාලයක් ඉස්සරහට යන්න තියෙන ලොකු ශක්තියක් ලැබෙන කාලයක්. අපි අකමැති අර වේදනාත්මක ඒ අමාරු ඒ කෙටි කාලයක් අපේ ජීවිතය අරගෙන යන්න අපිට ලැබෙන මහා වරප්‍රසාද අපි අහිමි කරගන්නවා. එතකොට අපි අහිමි කරගන්නවා. උන්වහන්සේ සූදානම් අපිට මහා වරප්‍රසාදයක්, මහා ශක්තියක් අපේ ජීවිතයට, අත්දැකීම් අපේ ජීවිතයට එකතු කරන්න. හැබැයි මේ වේදනාවක් හරහා, මේ අමාරුකමක් හරහා අපේ ජීවිතේ කාලයක් එනවා. අපේ ජීවිතේ තියෙන දේවල් එක්ක අපේ ජීවිතේ ගැට ගහ ගන්න අපිට වෙනවා. ඉස්සර වගේ හැම දෙයක්ම අපිට දැන් නැහැ. ඉස්සර වගේ හැම දෙයක් එක්කම අපිට සතුට විඳින්න බෑ. ඉස්සර කෑව වගේ දැන් කන්න බෑ. ඉස්සර ගමන් බිමන් ගියා වගේ දැන් අපිට ගමන් බිමන් යන්නට අමාරුයි. ආර්ථිකය අමාරුයි. නමුත් අපි ඒක බාරගන්නේ නැහැ. ඉස්සර වගේම අපිට ගමන් බිමන් යන්න ඕන. ඉස්සර වගේම අපි සැපෙන් ඉන්න ඕන. ඒකට අපි කොහෙන් හරි සල්ලි අපි හොයා ගන්න ඕන. කාගෙන් හරි සල්ලි ණයට හරි අපි අරගන්නට ඕන. අපි අර වේදනාත්මක කාලය යන්නට ඉඩ නොදී ඒ වේදනාත්මක කාලයත් මගේ ජීවිතේ ඒකෙන් බැහැර වෙන්න මම පාරවල් හොයනවා. අපි බැහැර වෙන්න පාරවල් හොයලා ඒ වේදනාත්මක කාලයෙන් අන්තිමට අපිට උන්වහන්සේ දෙන්න යන ඒ මහා ශක්තිය අපි නැති කරගන්නවා. ඒ ශක්තියක් එක්ක උන්වහන්සේ මහා බලවත් කාලයක් අපිට ඉස්සරහට දෙන්න සූදානම්. නමුත් අපි ඒක නැති කරගන්නවා මාදර ප්‍රේමවන්තේනි. අපි අර වේදනාත්මක කාලය අපේ විදිහෙන් අපි අයින් කරගන්න උත්සාහ කරනවා. ජේසු මේ වගේ වේදනාත්මක කාලයක් දුන්නා එක තාත්තා කෙනෙක්ට. ඒ තාත්තා තමයි යායිරස් කියන තාත්තා, ධර්මශාලාවේ ප්‍රධානීක. මේ කතාව ඔබ අහලා ඇති. මාක්තුමාගේ සුවිශේෂයේ 5 වෙනි පරිච්ඡේදයේ 21 වෙනි වගන්ති ඉඳන් 43 වෙනි වගන්තිය දක්වා මේ දිග කතාව, මේ සිද්ධිය තියෙනවා. ඔබ මේ සිද්ධිය හරහා යනකොට අපිට පේනවා මේ යායිරස් කියන මේ ධර්මශාලා ප්‍රධානියා ජේසු ළඟට ඇවිල්ලා වැටිලා කියනවා, ජේසුනි මගේ දුව මැරෙන්න ළඟයි. ඔබ වහන්සේට විතරයි මේ දේ කරන්න පුළුවන්. ඇවිල්ලා එයාට අත තියන්න. බොහොම දුකෙන්, බොහොම වේදනාවෙන් ධනවත් මිනිස්සෙක්, සල්ලි තියෙන මිනිස්සෙක් මේ යායිරස් තාත්තා කෙනෙක් විදියට ගොඩාක් උත්සාහ ගන්නට ඇති මේ දරුවව හොඳ කරන්න. දැන් අන්තිමට කරන්න දෙයක් නැති වෙලාවේ ජේසුව දැකලා ජේසුව ගෙදරට අරගෙන යන්න විතරක් මේ යායිරස් හිතනවා. බොහොම වේදනාවෙන් ඉන්න තාත්තා කෙනෙක්. මේ යන අතරතුර ජේසු මුණ ගැහෙනවා ජේසුට. ජේසුගෙන් සුවය ගන්නවා දාවල්ල අල්ලලා අවුරුදු 12ක් මහලේ රෝගෙන් හිටපු අම්මා කෙනෙක්. ජේසු මෙතන නවතිනවා.
මේ කෙනත් එක්ක ජේසු කතාවක් කරනවා මේ කතාවට වෙලා යනවා ඒ වෙලාව අතරතුර යායිරස් තාත්තගේ දුව ඒ වෙලාව අතරතුර එයාගේ ගෙදර මැරෙනවා මේ වෙලාව ගියේ ජේසු අර කාන්තාවත් එක්ක කතා කරන්න එතන හිටපු නිසා ඒ කාන්තාව ජේසුගේ දාවල් අල්ලගත්ත නිසා යායිරස්ට දැනෙනවා මේක ජේසු මෙතන හිටියේ නැත්තම් මේ වෙලාව ගත වුණේ නැත්තම් එහෙනම් මගේ දුව තාම ජීවත් වෙනවා හැබැයි අර කාලය ගත වෙනවා ජේසු යනවා යායිරස්ගේ ගෙදරට හැමෝම අඬනවා යායිරස් මහා දුකෙන් ඉන්නවා යායිරස්ට තේරෙන්නේ නැහැ මේ වේදනාව කොහමද මන් දරාගන්නේ මෙතනින් එහාට මොකද්ද මගේ ජීවිතේ මගේ දරුවා නැහැ දැන් යායිරස් බලාගෙන හිටියේ අසනීප වෙලා අන්තිම මොහොතේ මරණාසන්නව හිටපු දුවව ජේසු ඇවිල්ලා නැගිට්ටවයි කියලා ඒ ජේසු නැගිට්ටවන්නේ කාවද යායිරස් යායිරස්ගේ නෝනා නෑදෑයෝ මේ හැමෝම හිතාගෙන හිටපු මැරිච්ච යායිරස්ගේ දුවව යායිරස්ට ඕන වුණේ අසනීප දුවව නැගිට්ටන්න ඒ ජේසු නැගිට්ටන්නේ මැරිච්ච දුවව මාදර ප්‍රේමවන්තේනි යායිරස්ගේ ජීවිතේ මෙච්චර කල් නොදුටු මහා අද්දකීමක් ජේසු එකතු කරනවා මෙච්චර කල් යායිරස්ට නොදෙනිච්ච මහා බලයක් යායිරස්ගේ ජීවිතයට ජේසු එකතු කරනවා කොහොමද අර වේදනාත්මක කාලය යායිරස්ට දීලා ජේසු මහා බලයක් මහා ශක්තියක් මහා අද්දකීමක් එකතු කරනවා යෙසායාගේ පොතේ 30 වෙනි වගන්තියේ 30 වෙනි පරිච්ඡේදයේ 20 වෙනි වගන්තිය අපිට හරි ලස්සන දෙයක් කියනවා මාදර ප්‍රේමවන්තේනි උන්වහන්සේ කියනවා සම්විධානන් වහන්සේ විපත නැමැති කෑමද පීඩා නැමැති වතුරද ඔබට දෙන නමුත් ඔබට උගන්වන පිණිස උන්වහන්සේම ඔබ සමග වැඩ හිඳින සේක විපත නැමැති කෑම පීඩා නැමැති වතුර කෑමයි වතුරයි අපේ ජීවිතේ අපේ දවසේ අපි කොච්චර කෑම කනවද කොච්චර වතුර බොනවද අපි දන්නේ නැහැ ඒ වගේම විපත පීඩාව කොච්චර අපේ ජීවිතේ තියෙනවද අපි දන්නේ නැහැ අපි ගණන් කරලා නැහැ කොච්චර වේදනාව පීඩාව අපේ ජීවිතේ තියෙනවද අපි දන්නේ නැහැ අපි ගණන් කරලා නැහැ කොච්චර කඳුළු අපි හලලා තියෙනවද අපි දන්නේ නැහැ අපි මැනලා නැහැ මාදර ප්‍රේමවන්තේනි ඒ වගේ තමයි විපත පීඩාව අපේ ජීවිතේ හැම මොහොතකම තියෙමි හැබැයි අපිට උගන්වන පිණිස උන්වහන්සේ ඔබ සමග වැඩ සිටිනසේක උන්වහන්සේ උගන්වන්නේ අපිව මෙන්න මේ වේදනාව අපි හිතන අපිට ශක්තිය නොලැබෙන තැන්වලදී අපි වරගෙන ගිහිල්ලා අපි හිතන්නේ මෙතනින් අපිට ශක්තිය ලැබෙන්නේ අපි දුර්වල වෙනවා මරණයක් අපි වාපස්සට අරගෙන යනවා නැතිවීමක් අපේ ජීවිතේ එකතැන අපිව හිටවනවා අපි හිතනවා ඒ හැම තැනම අපි දුර්වල වෙනවා කියලා නෑ ඒ හැම තැනම උන්වහන්සේ ඔබට ශක්තියක් දෙනවා ඒ හැම තැනම උන්වහන්සේ ඔබට බලයක් දෙනවා ඒ හැම තැනම උන්වහන්සේ ඔබව නැගිටවන්නයි හදන්නේ අපි මේක තේරුම් ගත යුතුයි අපි මේක ලබා ගත යුතුයි මේ අපිට ශක්තිය ලැබෙන විදිය කිතුනුවන් විදිහට මාදර ප්‍රේමවන්තේනි අනිත් අය කියයි ඔය ඔබව දුර්වල කරන විදිය ඔයා විශ්වාස කරන ඔයා පල්ලියන ඔයා අදහන ජේසුවාට ආදරේ නැහැ ඒකයි ඔය එක පිට කරදර එන්නේ ඒකයි ඔය විදිහට හැමදෑම එක තැනට වෙලා ඉන්නේ ඒකයි මෙච්චර කාලයක් ඔයාට මේ වගේ දෙයක් වෙලා තියෙන්නේ ඔයා මෙච්චර කාලයක් ඔයාට බලාගෙන ඉන්න වෙලා තියෙන්නේ මේ නිසයි ඔයාට ජේසු ආදරේ නැහැ දෙවියන් වහන්සේවත් එක්ක නැහැ ඔබට දැනේවි ඔබට කියාවි ඔබට හැඟේවි මාදර ප්‍රේමවන්තේනි නමුත් මේ තමයි ඔබ මම ආදරය කරන දේවතාත්ගේ ස්වභාවය අපේ තුවාලයක් වුණාම
ඒ තුවාලයෙන් ලේ ගලනවා තුවාලයෙන් සෛල මැරෙනවා තුවාලයෙන් අපිට මහා අමාරුවක් දැනෙනවා අපේ ශරීරය අපි හිතනවා මෙතන දැන් කැළලක් ඇති වෙනවා අපි අපේ ලස්සන නැති වෙනවා අවලස්සන වෙනවා කියලා නමුත් තුවාලය හරහා එතන තිබුණටත් වඩා ශක්තිමත් සෛල හට ගන්නවා ඔබ දන්නවද තිබුණටත් වඩා ශක්තිමත් සෛල එතන හට ගන්නවා ඒත් මට පේන්නේ ඇති වෙන කැළල විතරයි කැළල යටින් මගේ ශරීරයේ තියෙන ශක්තිමත්ම සෛල එතන හටගෙන තියෙනවා ශක්තිමත්ම බැඳීම් එතන හටගෙන තියෙනවා තිබුණට වඩා ශක්තිමත් අස්තීන් ආයේ එකතු වෙලා තිබෙනවා හැබැයි මට පේන්නේ කැළල විතරයි අපිට පේන්නේ කැළල විතරයි ඒත් දෙවියන් වහන්සේට කැළල ඇතුලේ මහා ශක්තියක් උන්වහන්සේට පේනවා මහා ශක්තියක් උන්වහන්සේ ඇති කරනවා මහා බලයක් උන්වහන්සේ ඔබට ලබා දෙනවා එහෙනම් අපි ජීවිතේ වේදනාව අපි ජීවිතේ තුවාලය අමාරුව අපි හිතන ශක්තිය නොලබෙන ඒ දුර්වල තැන අපි ආදරයෙන් බාරගමු ඒ හරහා අපි යමු එතනින් ගැලවෙන්න මාර්ග හොයන්නට එපා ඒක පන්නලා ඒ කාලය අරන් දාලා ඒ කාලයට මුහුණ නොදී වෙන විදිහකට ඒ කාලය මගහැරව ගන්න උත්සාහ කරන්නට එපා ඒ කාලයට යන්න ඉඩ දෙන්න උන්වහන්සේ ඔබව ශක්තිමත් හදන්නයි මේ හදන්නේ ජෙරමියා කුඹල් කරුවගේ කතාවේ කියනවා නේද කුඹල් කරුවා කොහොමද මේ මැටි භාජනය හදන්නේ කියලා එකපාර මේක හදන්නේ නැහැ ඒක හදීගෙන එනවා ඒක හැදෙනවා පිටින් ඉන්න අපිට පේනවා මේක හරි ලස්සනයි ඒත් කුඹල් කරුව එක කඩනවා අපි කල්පනා කරනවා ඇයි ඉච්චර ලස්සන්ට හදලත් එයා එක කැඩුවේ පිටින් බලන මට නොපෙනෙන ඒක හදන කුඹල් කරුවට පේන වැරද්දක් අඩුපාඩුවක් එතන තියෙනවා ඒකයි එයා එක කඩන්නේ පිටින් දකින්න අපිට ඒක පේන්නේ නැහැ ජීවිතයේ පිටින් දකින්න අපිට ජීවිතයේ ඉස්සරහ ඇතුළ දකින්න දෙවියන් වහන්සේ දකින්න දේ අපිට පේන්නේ නැහැ ඒ දෙවුන් වහන්සේ දකිනවා ඒ දෙවුන් වහන්සේ කරන්නේ අපිට ආදරේ නිසා කුඹල් කරුවා ලස්සන දෙයක් හදන්නයි ඒක ආයමත් ආයමත් කඩන්නේ එහෙනම් උන්වහන්සේ කඩයි උන්වහන්සේ රිද්දයි උන්වහන්සේ අපිට ශක්තිය ලබා දෙන්න තුවාල කරයි ඉඩ දෙන්න ශක්තිය ලබන්න ඔබේ වේදනාවට ස්වාමින් වහන්සේ තුල ඔබට ජේසු පිහිටයි